ඔරුවේ නැගලා කිසි බයක් නැහැ හිතේ. මුහුදේ ගෙවිලා යයි අපේ ජීවිතේ. එහෙම කී තමයි මේ වැත්තේ කට්ටිය මොකද යන්නේ? බලන්න ඇති ඔරුවක් පැදගෙන මේ කොයිද චාරිකා සරාන් වැඩසටහනේ සංජීව ගිහිලා තින්නේ කියලා. ඇත්තටම චාරිකා සරාන් වැඩසටහනේ අමරණීයම දවස තමයි අද. ඒකට හේතුව තමයි මීට අවුරුදු 25කටත් කලින් තමයි ඇත්තටම අපි චාරිකා සරාන් වැඩසටහන ආරම්භ කරේ. වීඩියෝ හදන්න පටන් අරගෙන නම් එච්චර කාලෙක් නැහැ, දැන් අවුරුදු 5ක් විතර. නමුත් අපි චාරිකාව ආරම්භ වෙන්නේ මීට අවුරුදු 25කටත් විතර කලින්. මේ ගඟේ අපි අද ඉන්නේ කොග්ගල. ඔයගොල්ලෝ දන්නවා හෙලේ මහා ගත්කරු මාටින් වික්‍රමසිංහ ශූරීන්ගේ අපේ ගම සහ මඩොල් දුව අපේ වැඩසටහන ආරම්භ වෙන්නේ පොද්දකින්. කොග්ගලට මම අවසාන වතාවට එන්නේ මීට අවුරුදු 15කට විතර කලින්. ඒ අපේ අත්තම්මා නැති වෙච්ච දවසේ. ඉතින් එදාට පස්සේ අද තමයි ඇත්තටම කොග්ගල එන්නේ. මේ තියෙන්නේ කඩලාන ශාක වර්ගයට අයත් මහා කඩලාන ගස්. ඉතින් අපිට මේ කොග්ගල ගඟේ හැම දූපතකම මේක සුලභයි. දැන් අපි කුරුළු දූපතට ටිකක් ළඟයි. බලාපොරොත්තු ටික ටික එනවා වැස්සකුත් ඒත් දන්නේ නැහැ. ඈත තියෙන්නේ කුරුළු දූපත. දැන් අපි ඒකට තමයි යන්නේ. අවුරුදු 25කට පස්සේ පුංචි කාලේ මං ගියාට පස්සේ කුරුළු දූපතට යනවා. ඉතින් ඒක සුවිශේෂී අත්දැකීමක්. මට මගේ ළමා කාලේ සිහිපත් වෙනවා. උපාලි ජින්නයි සිහිපත් වෙනවා. උපාලි ජින්නයි වගේ කොල්ල දෙන්නෙක් එක තමයි ආවේ ගමනක්. තව ටිකකින් ඔයාලට පෙන්නන්නම් ඒ දෙන්නවත්. ඉතින් විනාඩි 10ක් විතර වගේ කාලයක් ඇතුළත අපිට යන්න පුළුවන් වෙයි. ලයින් දෙපා.
ඉතින් විනාඩි 45ක් විතර වගේ ඔරු ගමනකින් අපි කුරුළු දූපතට ගොඩ බැස්සා. කැලේ ඇතුළට යන්න දැන්. දිනේෂු දිනෙත් එක තමයි මේ ගමන ආවේ. කුරුළු දූපතේ ඉඳලා අපි ඇඹිලි වණ්ඩ යන්නේ. දවල් වරුවකින් තා කුරුල්ලෝ අඩුයි. මේ ඉන්නේ ජින්න මේ ඉන්නේ උපාලි. කො බලන්න බෑ මේ පැත්තේ. අපි දැන් ගන්දුවට තමයි කොට වෙන්න යන්නේ. ගන්දුවට ආවා දවල්ට කන්න. අපි දැන් මුලින්ම ගියා කුරුළු දුවට, ඊට පස්සේ ගන්දුවට ආවා. ඊට පස්සේ තමයි අපි මඩොල් දුවට යන්නේ. ගන්දුවේදී කාලේ යන්නේ බඩගින්නේ දැන්. දිනේෂ් කාලේ යන්නේ. උලඟට ටිකක් සරයි. මේ දූපතේ කලින් තිබිලා තියෙන මෙතන හොටෙල් එකක්. සුනාමියෙන් පස්සේ තමයි මේක මේ විදිහට නටබුන් වෙලා තියෙන්නේ. ඉතින් උදේ පාන්දර නෝනා බැඳලා දුන්න බත් ගෙඩිය දැන් තමයි ලියන්නේ. බලෝ ආන්සිලා නින්නේ. වලියෙන්ද? හොල. බච්චා තව. දූපතකට ඇවිල්ලා කන්නේ අවුරුදු 25කට විතර පස්සේ.
කාලා ගන්දුවෙන් පිටත් වෙනවා මඩොල් දුව බලා. මාටින් වික්‍රමසිංහ ශූරීන්ගේ ළමා කාලය ගත වුණෙත් මේ විදිහට. මගේ ළමා කාලයත් ගත වුණේ මේ විදිහට. දැන් මෙයාලගේ ළමා කාලයත් ගත වෙන්නේ මේ විදිහට. පරම්පරා තුනක් එකතු කරපු වැඩසටහනක් විදිහට තමයි මම ගෙනාවේ. මේ තියෙන කිරල ගස්. මේ වෙලාවට නම් කිරල අවාරේ. බලමු හම්බුනොත් පෙන්නන්නම් කිරල ගෙඩියක්. මට අපේ ගම සී වෙනවා මාටින් වික්‍රමසිංහ ශූරීන්ගේ ඒ එක පරිච්ඡේදයක් තියෙනවා කිරල ගස් ගැනම. ඒ කිරල ගෙඩි ඉදුණු කිරල ගෙඩි හමාගෙන ඉන්න විසගෙන ඉන්න සුලග කියලා හරි ලස්සන වාක්‍යයක් පරිච්ඡේදයක්ම තියෙනවා කිරල ගස්. මේ තියෙන්නේ කිරල ගස්. ආයවසර ඉඳලා තිරවල් කඩළු අනශාක ගැන. ආයවසර කොල්ලෙක් කියන්නේ ඉතින් මට නම් දැන් මතක නැහැ. ලස්සන ගහක්. ඉගෙන ගත්ත කොල්ල දෙන්නෙක් කිකාවේ. ගන්දුවෙන් මඩල් දුව කරා චාරිකා සටහන්. හතරක විතර පොඩු පැද්දලා දිනවා මේ වෙද්දි. තව පැය දෙකක් විතර පදින්න තියෙනවා වගේ මට පේන හැටියට. ඉතින් මේ අවුරුදු 25ට මාරෙන්න අද පැද්දද කොහෙද? මඩල් දුව පෙනෙන මානේ ඉන්නේ කිරල ගහක් ළඟ නතර කරා. කිරල ගෙඩියක් පෙන්නන්න කොල්ල. ඉතින් කිරල ගෙඩිය. මඩල් දුව ළඟයි. කරම අපි හැලලා ඉන්නේ දැන්. මඩල් දුව ළඟට ඇවිල්ලා තියෙන්නේ. මඩල් දුවේ වටේ මේ යන්නේ මේ තොටුපළක් වගේන. තොටුපළ තව ටිකක් ඉස්සරහා තමයි තියෙන්නේ. මීට අල්ලන්න අර පැත්ත. මඩල් දුවට ගොඩ වුණා අපි. ඔරුව දාලා ජින්නයි උපාදිත් එක්ක. බරේ කොළ. දැන් වෙලාව 4ට විතර වගේ ඇති. මේ නම් පාර හොඳට තියෙනවා දූපතේ. මොකද ගස්වල නම් මෙහෙමත් ගහලා තියෙනවා. රටදිය පහර අංකෙන්ද
අඹ කටු කුරුඳු අඹ යාළුවෝ මඩොල් දුව අපේ ගම කළුවර ගෙදර කලියුගේ යුගාන්තේ මේ වගේ අපේ මහා හෙළේ මහාගත්කරු මාටින් වික්‍රමසිංහ මහත්මයාගේ පොත් මට මේ වෙලාවේ සිහිපත් වෙනවා. පාරවල් ගොඩක් තියෙනවා කොහෙන් යන්නද කියලා හිතාගන්න. මඩොල් දුව දූපතේ ඉහළම ස්ථානයේ ඉන්නේ. ඉතින් ඇත්තටම කොග්ගල මේ අපේ ඥාති පුත්‍රයෝ දෙන්නෙක්. දිනේෂ් දිනේෂ් ඉන්නේ 9 වසර 11යි. දිනේෂ් ඉන්නේ 11යි. දිනෙත් ඉන්නේ 9 වසර. ඉතින් කොල්ලෝ දෙන්න තමයි අද මට උදව් කරේ දූපත් 3කට යන්න. ඒ කියන්නේ අපි ඇත්තටම දූපත් ගියා ගන්දුවට කුරුළුදුව සහ අවසානයේට තමයි මේ මඩොල් දුවට අපි ආවේ. මේ මඩුල් මේ කොග්ගල ඔයේ දූපත් 7ක් තියෙනවා. ඉතින් මේ දූපත් 4ම යන්න නම් අපිට කාලය වෙලාව නැහැ. බෝට් එකක් තියෙන්න ඕනේ. නේද? මේ නමුත් මම අවුරුදු 25කට පස්සේ තමයි ඇත්තටම මේ කොග්ගල ආවේ. ඥාතියෝ හොයාගෙන මම මීට කලින් එද්දි මට මාස 6යි. දූපතට ආවේ අවුරුදු 25කට පස්සේ මෙහි ආවේ අවුරුදු 16කට පස්සේ. ඉතින් ගොඩක් සතුටුයි. අපි එන අපේ චාරිකා සරණ වැඩසටහන ඊළඟ වැඩසටහනදී හම්බෙමු. එන Jaya, thank you. Dinesh, thank you. Madol Duwa ගෙදරට දැන් ඉර මේ පැත්තේ ඉන්න ලස්සනද sorry දවල් වරුට වඩා ලේසි වරු පදින එක ඉර බහගෙන යන ඉඳන් ඇත්තට රස්නිකුත් නැහැ අද නම් හිතේ හැටියට උරු පැද්දා නේද